සඳවත මනරම් තනිකමත් බොහොම සීතයි. නිල් අහස කොළ පාට. Hi, I am Ima. ඔව්, ඔයාලා වගේම රැන්ඩම් ගෑනු ළමෙක්. ඉතින් ඔයාලා හැමෝම මගේ වීඩියෝ එකට හරිම ආදරෙන් පිළිගන්නවා. ජීවිතේ මම ජීවිතේ හරියට ගඟක් වගේ කියලා තමයි හිතන්නේ. මේ ජීවිතේ අපිට කඩාවැටීම්, දිනුම්, පැරදුම් මේ හැම උස් පහත් වීමක් එක්ක තමයි අපිට ගත කරන්න සිද්ධ වෙන්නේ. ජීවිතේ අපිට සුන්දර තැන් වගේම නොසුන්දර තැනුත් හම්බ වෙනවා. මොකද මේ ලෝකේ කරන්න අමාරුම දේ තමයි ජීවත් වෙන එක. කාලයක් එක්ක මම තේරුම් ගත්ත එකම දේ තමයි මේ ලෝකේ තියෙන ලස්සනම ආදරය කියන්නේ තමන් තමන්ට කරන ආදරය. ඉතින් ටිකක් තනි වෙන්න. පරිසරය, ගහ කොළ එක්ක කතා කරන්න. පරිසරයට ආදරය කරන්න. ඇහුම්කන් දෙන්න. විශ්වාස කරන්න. මේ විශ්වය ඔයාට ලැබිය යුතු සියල්ල නියමිත වෙලාවට ලබා දේවි. ඉතින් ඔයා ඉස්කෝලේ යන කෙනෙක් වෙන්න පුළුවන්, කැම්පස් යන කෙනෙක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ජොබ් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. මේ ඕනම විදිහක මොකක් හරි දෙයක් කරලා ඔයා වෙනුවෙන් ජීවිතය ගොඩනගා ගන්න try කරන කෙනෙක් වෙන්න පුළුවන්. ජීවිතේ ඔයාගේ හොඳම යාළුවා ඔයා වෙන්න. ඔයාට ආදරය කරන්න. ඔයාටම කියලා ලස්සන හීනයක් තියාගන්න. ඒ හීනය වෙනුවෙන් දවසින් දවස වැඩ කරන්න. ඔයා දන්නවද මේ ලෝකේ තියෙන ආදරණීයම කෙනා ඔයා. ඉතින් හැම දවසකම ලස්සනට හිනා වෙලා සතුටින් ඉන්න. ජීවිතය කියන්නේ තරඟයක් නෙවෙයි. ඒ හින්දා කිසිම වෙලාවක කිසිම දෙයකට ඉක්මන් වෙන්න එපා. ඔබේ වේගයෙන්, ඒ කියන්නේ ඔයාගේ වේගයෙන් ඔයාගේ ගමන සතුටින් යන්න. ඉතින් හැම දවසකම ලස්සනට හිනා වෙලා සතුටින් ඉන්න. මේ පුංචි විනාඩි කිහිපය මාව අහන් හිටියට ඔයාට ගොඩාක් ස්තුතියි..